ඔන්න අපේ ඉලන්දාරියා මේ යනවා ඉස්කෝලේ යන්න. මේ මම මේ වීඩියෝ කරනකොට කැමති නෑ. මම මේ ඒකයි මේ හොරෙන් කරන්නේ. පේනවා නේද මෙහි ළමයිගේ අවුරුදු 17යි. මේ නව ශ්‍රී මේ කොලෙජ් එකේ දැන් ලබන අවුරුද්දේ යුනිවර්සිටි. මේ වාසනාව නැත්තේ අපේ ලංකාවේ ළමයිට. ඈ මේ ළමයි ලංකාවේ ඉපදිලා මෙහෙ ආව ළමයිනේ අවුරුදු දෙකහමාරෙන් මෙහෙ ආවේ. පේනවනේ. දැන් ලබන අවුරුද්දේ ඉංජිනේරින් ෆැකල්ටි. දැනටත් කරන්නේ සබ්ජෙක්ට් ඔය කැල්කියුලස්, ෆිසික්ස්, මොනවද මැකැනිකල් මොනවද දැන් පේරන්ට්ස් ටීචර් ඉන්ටර්විව් එක තියෙනවා. මේ අප්‍රේල් 3ද කොහෙද? ඔව් 3 4 මං ඒක බුකින්ග්ස් දාලා තියෙන්නේ. මේ අපේ එහා පැත්තේ ගෙදර ඉන්නේ මැක්ලින්ස් එකේම ටීචර් කෙනෙක්. ඇයි මේ වාසනාව අපේ ලංකාවේ දරුවන්ට නැත්තේ? අන්න ඒකයි අපිට දුක. මම ලංකාවෙත් විද්‍යාපීඨ ටීචර් කෙනෙක් නේ. අපි ඉතින් දැනගත්ත ලංකාවේ අධ්‍යාපනයට හෙන ගිහිලා යනවා කියලා. ඉතින් දැන් මගේ දුව අවුරුදු 21ක් වෙන්නේ මේ මැයි වලට. දැන් ඩිග්‍රී එකත් කම්ප්ලීට්. දැන් එයා ඊයේ ගියා එයාගේ අනිත් යාළුවන්ගේ මෙහෙ ලංකාවේ අර පේරාදෙණිය යුනිවර්සිටි ඒ වගේ ආණ්ඩුවේ යුනිවර්සිටි වලට නෙමෙයි ළමයි යන්නේ.